ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. අදත් ඔන්න මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ මඩු මාළු කොහොමද හදාගන්නේ කියලා. මොකද විශේෂයෙන් මේකට ප්‍රශ්නයකට මේ වගේ ප්‍රශ්න තියෙන අය තමයි ඉන්නේ පිටරට අයට. පිටරට දන්නේ නැහැ මේ කොහොමද හොයාගන්නේ මාළු සහ මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේක පිටරට ඉන්න අයට හරි ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඒක මාළු ගොඩක් වෙලාට ඒකට මාළුකට කියන්නේ ස්කේට් කියලා. ඒක ඔයගොල්ලෝ දැක්කහම දන්නවා ඔය මඩු මාළු. ඉතින් ඒක තමයි අද මම ඔයගලන්ට හදන විදිය කියලා දෙන්නේ. ඉතින් මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ මඩු මාළු. දැන් ඔයගලන්ට පේන්නේ නැති මෙන්න මේ වගේ සාමාන්‍ය අඟලි කෑලිවට මේ කපාගෙන තියෙනවා. ඉතින් මෙතන තියෙනවා කිලෝ 1.5 වගේ ප්‍රමාණයක් මේ කුඩා පොඩි කට්ටිය නම් පොඩි. නමුත් මේක හදනකොට පොඩ්ඩක් මේ විදිහට පොඩි වේවි. ඉතින් මේකට අපිට අවශ්‍ය කරන පුළු බඩු කීපයක් අපි මේකට පාවිච්චි කරනවා. ඒකදී අපිට මෙන්න මේ විදිහට මෙතන තියෙනවා කරපිංච තියෙනවා, මෙතන ඉඟුරු තියෙනවා, සුදු ලුණු තියෙනවා, අවමිරිස් තියෙනවා, රම්පේ කුරුඳු කෑල්ලක් තියෙනවා, ඊළඟට උළුහාල් තියෙනවා. ඊළඟට අපි මේ වියලි දේවල් ගත්තොත් මෙතන තියෙනවා මේ අමු 3-5 තියෙනවා. ඊළඟට මෙතන තියෙන ලුණු තියෙනවා. ඊළඟට තියෙනවා මේ කළු පාට පහේ එක. මම මේකට පාවිච්චි කරනවා මොකද මම පොඩ්ඩක් මේ කළු කළා තමයි හදන්නේ. ඉතින් ඊළඟට මෙතන මේ කහ කුඩු ටිකක් තියෙනවා. ඊළඟට මෙතන තියෙන ගොරක. මේ ගොරක එක මම හදාගත්ත ගොරක එක තමයි මේ තියෙන්නේ. ඒකයි මේ හොඳට කළු පාට තියෙන්නේ. මේ ගොරක හදන වීඩියෝ එකත් මම කලින් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මිරිස් කුඩු ටිකකුත් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේ සියල්ල අපි එකට එකතු කරලා තමයි මේක අපි ලිපේ තියන්නේ. අපි බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මගේ මේ තියෙන පුළු බඩු ටික අපි ඉස්සෙල්ලා මේ ටික අපි එකට එකතු කරගන්න. ඔයාලට පුළුවන් මේක ඕනම් පොඩි ටෙම්පරාදුවකුත් කරන්න පුළුවන්. මම මේක ටෙම්පරාදු මුකුත් කරන්නේ නැතුව තමයි මම මේක හදාගන්නේ. ඉතින් ඊට වඩාත්ම ගුණයි අපි ටෙම්පරාදු නොකර. හැබැයි ඔයාලට ඕන මේකට තෙල් ටිකක් උඩින් නිකන් දාන්න පුළුවන්. අවශ්‍ය නම් තෙල් බදින්න නැතුව තෙලෙන් බදින්න නැතුව තෙල් ටිකක් මේකට එකතු කරන්න පුළුවන්. එතකොට ඒක පාට එනවා. හොඳ ෂයින් එකකුත් එනවා. ඊළඟට මම අමු පහේ ටීස්පූන් 2ක වගේ ප්‍රමාණයක් ඊළඟට කළු පාට එක මේ රෝස්ටඩ් එක මේ විදිහට ටේබල් ස්පූන් 2ක ප්‍රමාණය තමයි මම මේකට එකතු කරගන්නේ ඊළඟට කහ කුඩු ටිකක් ටීස්පූන් භාගයක ප්‍රමාණය ඊළඟට මිරිස් කුඩු මට අමතක වුණා ගම් මිරිස් අනිවාර්යෙන් ගම් මිරිස් අන්තිමේදී එකතු කරන්න පුළුවන් නමුත් මුලින් එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට ගොරක ටේබල් ස්පූන් 4ක ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඊළඟට ඒත් එක මම එකතු කරගන්න ලුණු ටේබල් ස්පූන් ගත්තොත් 2ක ප්‍රමාණය එකතු කරගන්න. ඉතින් මේ ටික මේ විදිහට එකතු කරනවා. ඒත් එක්කම ඔයගලන්ට මෙතන ගම්මිරිස් මම එකතු කරගන්න පුළුවන්. මම ගම්මිරිසුත් මේ වෙලාවෙම එකතු කරගන්නවා. මේ වගේ ගම්මිරිස් ප්‍රමාණිත එකතු කරගත්තා. ඊළඟට මම මේකට එකතු කරනවා මම කිව්වා වගේ මේ වගේ ටේබල් ස්පූන් 2ක ප්‍රමාණය vegetable oil පොඩ එකතු කරගන්නවා. ඒ වගේම වතුර ටිකක්. ටේබල් ස්පූන් 3ක 4ක වතුර ප්‍රමාණය එකතු කරලා මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. මේක හොඳින් කලවම් කරගන්න. ඉතින් ඔයාලට පේන මම සියල්ලම එකට එකතු කරලා මේ වගේ කලවම් කරගන්න තියෙන්නේ. ඉතින් මේක හොඳින් මික්ස් මේ කවලම් වෙලා තියෙන්නේ. දැන් මම මේක මද මීඩියම් හීට් එක කියන්නේ මධ්‍යස්ථ ගින්දරක මම මේක හොඳින් මේ උයා ගන්න. ඉතින් මේක උයාගද්දි හොඳින් වහලා උයා ගන්න. ඊට පස්සේ කලින් මේ ටිකෙන් ටික මේක ඇරලා මේක පොඩ්ඩක් කලවම් කරගත්තොත් වඩා හොඳයි. දැන් මම ලිපේ තියාගත්තා. ඊට පස්සේ මම මේක දැන් වහලා අපි විනාඩි 10ක් විතර මේක තියලා බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. ඉතින් අතන විනාඩි 10ට විනාඩි 15ක් විතර ගියා. මේක ඇත්ත සුවඳකුත් එනවා. මම ඇරලා බලන්නම් මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි මේක දැන් තියෙන්නේ. මේක දැන් හොඳට නටනවා. දැන් ඔයගොල්ලෝ පේන්නේ හොඳ කළු පාට මේක තියෙනවා. මේක දැන් මම හිතන්නේ වැඩි වෙලා තව තම්බන්න දෙයක් නැහැ. මේක අර කටු ගතියක් තියෙන මේ මඩු මාළු වල ඒකත් කන්න පුළුවන් හොඳට මේ හපලා. ඒක නිසා මම ඒකත් දාලා තමයි මම මේක උයලා තියෙන්නේ. ඉතින් මේක රෝස් පාන් වලට බත්තරට මේක ඉතින් හොඳ කෑමක් මේක. ඉතින් මේක අවශ්‍ය විදිහට ලුණු බලලා මේ විදිහට කරන්න. මොකද මේක මේ පාට ආවේ ගොරකත් සහ
මම පාවිච්චි කරු මේ බැදපු කළු පාට 3-5කින් තමයි මේ පාටත් මාරන් තියෙන්නේ. මම තනියෙන් තව පොඩි වෙලාවක් මේක කියලා මම ලිපෙන් බාලම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ තමයි මම හදාගත්ත මඩු මාළු එක. ඉතාමත්ම රසයි ඇත්තටම ගත්තොත්. මොකද මේ මම ඉතින් නෙවෙයි කියන්නේ මේ මම අවටින්න නැත්තයි කියන්නේ. මොකද ඒකේ සුවඳ ඒ විදිහටම තියෙනවා. ඊළඟට මේ මඩු මාළු හදනකොට ඔයගොල්ලෝ දකින්න ඇති මම දාපුව මේ අපේ අමුද්‍රව්‍ය ටික. ඒ දාලා මේ ඇඹුල ලුණු රස දැවිල්ල කියන්නේ ගම්මිස් දැම්මා මේ ඔක්කොම ගත්තාම හරි රසක් එනවා. ඉතින් මේක හොඳට හදාගත්තාම කන්න පුළුවන්. සමහර අය ආස නැහැ මේකට. නමුත් මේක මමත් හරි ආස මේ මාළුවේ තමයි මඩු මාළු. ඉතින් මේක ඔයගොල්ලන්ට වෙළඳ පොලින් සාමාන්‍යයෙන් අඩුවට ගන්න පුළුවන් ඉත් මාළුවට වඩා. ඉතින් මේක මම විශේෂත්වයක් අද කරේ. ඔයගොල්ලන්ට පිටරටින් අයට නම් මේක ඉතාමත් හොඳයි හදාගෙන ඒ දවස් කීපයක් සීතකරන තියාගෙන කන්න පුළුවන් මාළුවක් නිසා. ඉතින් මේ මඩු මාළුව හදන විදිය ඔයගොල්ලෝ බලාගත්තා. ඉතින් ඔයගොල්ලොත් හදලා මේ අපිට කමෙන්ට් එකක් දාන්න කොහොමද ඒක හැදුවේ රසට ආවද කියලා. ඉතින් මම හිතලා මේ වීඩියෝ අද බොහෝ දේ ඉගෙන ගන්න නැති කියලා නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ හැමෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.